If you're not subscribed to Kirama's Kitchen channel, then please subscribe and hit the bell icon so you know every time Kirama's Kitchen posts a new video. ආයුබෝවන් කිරියම්මා අද ඔයාලට කියා දෙන්න යන්නේ ඉන්දුනීසියානු ක්‍රමයට නාසි ගොරාන් රයිස් හා මේ ගොරාන් නූඩ්ස් සඳහා පේස්ට් එක නිවැරදිව සාදා ගන්න ආකාරයයි. මුලින්ම අමු ඉස්සෝ වේලා ගන්න ඕන. සෙල්සියස් අංශක 150ක උෂ්ණත්වයකින් විනාඩි 20ක් පමණ වේලා ගන්නවා. මේ සඳහා ඔයාලට වේලිච්ච ඉස්සෝ උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම දැන් වේලාගත් ඉස්සෝ ටික පවුඩර් එකක් වෙනකම් බ්ලෙන්ඩ් කරගන්නවා. මේ සඳහා අවශ්‍ය ප්‍රමාණවල් වීඩියෝ එකේ මුල සඳහන් කර තියෙනවා. ඒ බලන්න. මම දැන් ජින්ජර් ගාලික් පේස්ට් එක සාදා ගන්නවා. මේ සඳහා සුදු ලූණු, ඉඟුරු, ලූණු, අමු මිරිස් පේස්ට් එකක් වන ආකාරයට බ්ලෙන්ඩ් කරගන්නවා. අවශ්‍ය නම් වතුර ටිකක් එකතු කරන්න. පෑන් එක රත් වෙන්න තියලා සෝයා සෝස් එකතු කරගන්නවා. සෝයා සෝස් වල වතුර ඉවත් වෙනතුරු රත් කරගන්න ඕනේ. රස්නේ පොඩ්ඩක් වැඩිපුර තියාගන්න. මම දැන් මේකට තක්කාලි එකතු කරගන්නවා. මම දැන් මේකට එකතු කරගන්නේ චෙරි ටොමැටෝස්. ඔයාලට මේකට කප්පු ලොකු තක්කාලි කෑලි එකතු පාවිච්චි කරන්න පුළුවන්. මම දැන් මේකට සාදාගත් ජින්ජර් ගාලික් පේස්ට් එක එකතු කරගන්නවා. තාමත් ලිපේ රස්නේ වැඩිපුර පවත්වා ගන්න. දැන් මේක දිගටම හොඳට හැඳිගා ගන්න ඕනේ. තක්කාලි වල පොත්තත් දැන් හොඳට දිය වේගන යන්නේ. අපි දැන් මේකට සීනි ටික එකතු කරගමු. මම දැන් මේකට ඉස්සෝ පවුඩර් එක එකතු කරගන්නවා. තරමක් දුරට වේලනකම් හැඳිගා ගන්නවා. දැන් මේක තරමක් දුරට වේලිලා තියෙන්නේ. වතුර ගතියත් ඉවත් වෙලා. බලන්න දැන් මේක ලස්සන පේස්ට් එකක් හැදිලා තියෙන්නේ. දැන් බිමට බා ගන්න පුළුවන්. මම ගත් අමුද්‍රව්‍ය ප්‍රමාණය අනුව ග්‍රෑම් 150ත් 200ත් අතර පේස්ට් එකක් සාදා ගන්න පුළුවන්. මෙය 15ත් 20ත් අතර ඉරිසකට ප්‍රමාණවත්. නාසි ගොරාන් හෝ මී ගොරාන් සාදා ගන්න පුළුවන්. මෙය ජීවාණුහරණය කළ බෝතලයක හසුරා ෆ්‍රිජ් එකක මාස 6ක් පමණ කාලයක් තියාගන්න පුළුවන්. මේ පේස්ට් එක සාදා තියාගත්තාම ගෙදරට විසිටර්ස්ලා පැමිණි අවස්ථාවක ඉතා ඉක්මනින් නාසි ගොරාන් රයිස් එක හා මී ගොරාන් නූඩ්ල්ස් එක පහසුවෙන් පිළියෙල කරගන්න පුළුවන්. මම මී ගොරාන් හා නාසි ගොරාන් සාදා ගන්න ආකාරය ඉදිරි වීඩියෝ වලින් දාන්නම්. If you like Kirama's Kitchen channel, then like, subscribe, turn on the notification bell so you know every time Kirama's Kitchen posts a new video. මේ වීඩියෝට ඔබ කැමති නම් ලයික් එකක් දාන්න. යාළුවන් සමග ෂෙයා කරන්න. නැවත මෙවන් වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.